Hello everyone. අද වීඩියෝ එකකින් කතා කරන්න යන්නේ app approval ලබා ගැනීමේදී බලපාන guidelines. ඒ කියන්නේ ඔයාලා app approval එකක් බලාපොරොත්තුෙන් ඉන්න කෙනෙක් නම් ඒ සඳහා ඔබ කරලා තිබිය යුතු දේවල්. ඉතින් අපි බලමු මොනවා වගේ guidelines ද තියෙන්නේ කියලා. ඉතින් මේ දේවල් ඔයගොල්ලෝ දැනටමත් දන්නවත් ඇති. අපි නැවත වරයක් බලමු. ඉතින් ඒ නිසා අනිවාර්යෙන්ම app එකක් හදන්න හෝ app එකක් හදලා submit කරන්න බලාපොරොත්තුෙන් ඉන්න කෙනෙක් නම් අනිවාර්යෙන් මේ guidelines ටික පිළිපැදිය යුතුයි. මුලින්ම තියෙනවා upload valid identity document. ඉතින් ඔයගලගේ ප්‍රොෆයිල් එකේ ඔයගොල්ලෝ රෙජිස්ටර් වෙද්දී හෝ එහෙම නැත්නම් ඔයගොල්ලෝ app එකක් පබ්ලිෂ් කරන්න යද්දී ඔයාලගේ මේ ප්‍රොෆයිල් එකේ තියෙන details ටික complete කරලා තියෙන්න ඕනේ. ඉතින් එතෙන්දී වැදගත්ම කාරණේ වෙන්නේ valid identity document details ඇතුළත් කිරීම. ඉතින් ප්‍රොෆයිල් එකේ ඔයාට පුළුවන් ඔයාගෙන් අහන NIC නම්බර් එක එතෙන්දී ඔයාට පුළුවන් ඔයාගේ NIC නම්බර් එක ඇතුළත් කරන්න. අපි උදාහරණයක් විදිහට ගත්තොත් ඔයාට NIC එකක් නැත්නම් ඔයාට driving license තියෙනවා නම් or else ඔයාට passport එකක් තියෙනවා නම් ඔයාට මේ details ඇතුළත් කරන්න පුළුවන්. ඔයාට මේ කිසිම identity document එකක් නැත්නම් ඔයාට පුළුවන් ඒ කියන්නේ ඔයා කුඩා දරුවෙක් නම් තාම ඔයාට පුළුවන් ඔයාගේ දෙමව්පියන්ගේ details පාවිච්චි කරන්න. එතකොට ඔයාගේ ප්‍රොෆයිල් එකේ දාන්නත් ඕනේ ඔයාගේ දෙමව්පියන්ගේ තොරතුරු ඒ වගේම ඔයා ඇතුළත් කරන්නත් ඕනේ ඔයාගේ දෙමව්පියන්ගේ identity documents වල images. ඉතින් ඒ විදිහ තමයි ඒ කියන්නේ ඔයාගේ තහවුරු ඔයාව ඔයාගේ ප්‍රොෆයිල් එකේ තියෙන details තහවුරු කිරීමක් තමයි මේ ස්ටෙප් එක මගින් කරන්නේ. ඉතින් ඒ නිසා ඔයා අනිවාර්යෙන් ඔයාගේ NIC details හෝ එහෙම නැත්නම් driving license වල images add කරනවා. ඔයාට පැති දෙකම upload කරන්න ඕනේ. එතකොට ඔයා ඇතුළත් කරන NIC නම්බර් එක ගත්තොත් එහෙම ඔයා ප්‍රොෆයිල් එකේ දාලා තියෙන NIC නම්බර් එකට match වෙන document එකම ඔයා ඇතුළත් කරන්න ඕනේ. උදාහරණයක් විදිහට ගත්තොත් එහෙම ඔයා driving license එක ඇතුළත් කරනවා. නමුත් ඒ driving license එකේ තියෙන NIC නම්බර් එක නෙමෙයි ඔයාගේ ප්‍රොෆයිල් එකේ තියෙන්නේ. එතකොට ඔයාට approval ලබා ගන්න වෙන්නේ නැහැ. ඒ නිසා අනිවාර්යෙන් ඔයා බලන්න ඕනේ හරියට නිවැරදිව දත්ත ඇතුළත් කරන්න ඕනේ. සමහර වෙලාවට ඔය identity card photos clearly දාලා තියෙනවා. ඒ වගේම ඔයාගේම details තමයි දාලා තියෙන්නේ. නමුත් ඔයා ප්‍රොෆයිල් එකේ details add කරද්දී NIC නම්බර් එක වැරදියට තමයි enter කරලා තියෙන්නේ වෙන්න පුළුවන්. ඉතින් එහෙම වුණාමත් ඔයාට approval ගන්න බෑ. ඒ නිසා අනිවාර්යෙන් data enter කිරීමේදී සහ මේ images ඇතුළත් කිරීමේදී සැලකිලිමත් විය යුතුයි. ඒ වගේමයි ඔයා ඇතුළත් කරන images නිවැරදිව තොරතුරු බලා ගන්න පුළුවන් විදිහට පැහැදිලි images වෙන්න ඕනේ. ඔයා NIC images දාලා තියෙනවා කියලා කියන්න පුළුවන්. නමුත් ඒවා පැහැදිලි නොවුනොත් එහෙම ඔයාට app approval ලබා ගැනීමට හැකි වෙන්නේ නැහැ. ඒ වගේමයි ඔයාගේ identification number එක, ඒ කියන්නේ NIC එක ගත්තොත් එහෙම NIC number එක සහ නම clearly visible වෙන විදිහට ඔයාගේ images upload කරන්න ඕනේ. සමහර වෙලාවට එක පැත්තක තොරතුරු පැහැදිලිව තියෙනවා ඊළඟ පැත්තේ NIC number එක බලා ගන්න ගියාම NIC number එක පේන්නේ නැති වෙන්න පුළුවන්. එහෙම වුණොත් එහෙම app approval ලබා ගන්න බෑ. ඒ කියන්නේ ඉතින් අනිවාර්යෙන් ඔයා ඇතුළත් කරන identification document එකේ අනිවාර්යෙන් පැහැදිලි පින්තූර ඇතුළත් කරන්න ඕනේ. ඒ වගේම ඒ තියෙන තොරතුරු පැහැදිලිව බලා ගන්න පහසු වෙන විදිහේ පින්තූර තමයි ඔයා ඇතුළත් කරන්න ඕනේ. passport ෆොටෝ එකක් ඔයා ඇඩ් කරනවා නම් එතකොට passport එකේ data page එකේ ෆොටෝ එක ඇඩ් කරන්න තියෙන්නේ. එතකොට මේ ෆොටෝ එකත් පැහැදිලි වෙන විදිහට ඇතුළත් කරන්න මතක තියාගන්න. ඒ තමයි පළවෙනි guideline එක විදිහට තියෙන්නේ. දෙවෙනි guideline එක වෙන්නේ the identity document details and profile details should be matched. එතකොට ඔයාගේ identity document details උයි profile details උයි match නොවුනොත් ඔයාට app approval ලබා ගන්න බෑ. ඒ කියන්නේ මොකක්ද? ඒ කියන්නේ ඔයාගේ identity document එකේ ඔයා දාන්නේ ඔයාගේ අම්මගේ identity document images. ඔයා profile එකේ දානවා ඔයා කසුන් කියලා නම. ඊට පස්සේ identity document එකේ තියෙනවා අමාලි කියලා නම. එතකොට ඒ details සමාන වෙන්නේ නැහැ. එහෙම වුණාම ඔයාට app approval ලබා ගන්න බෑ. ඒ නිසා අනිවාර්යෙන් ඔයා ප්‍රොෆයිල් එකේ දාන details වලට ගැලපෙන document details තමයි ඇතුළත් කරන්න ඕනේ. ඉතින් NIC එක වේවා, එහෙම නැත්නම් driving license, එහෙම නැත්නම් passport ඒ ඕනම document type එකක details ඔයා ඇතුළත් කරද්දී ඒ details ඔයාගේ profile details එක match විය යුතුයි. ඒ වගේම ඔයාගේ ප්‍රොෆයිල් එකේ දීලා තියෙන identification number එක match වෙන්න ඕනේ ඔයා ඇතුළත් කරන
ඩොකියුමන්ට් එකේ තියෙන නම්බර් එකත් එක්ක. ඉතින් සමහර අය වැරදි විදිහට මම කලින් කිව්වා වගේ වැරදි විදිහට ප්‍රොෆයිල් එකේ නම්බර් එක එන්ටර් කරනවා. ඉලක්කම් ප්‍රමාණය වැඩි වෙනවා අඩු වෙනවා ඒ විදිහට ඇතුළත් කරනවා. ඒ වුණාට සමහර වෙලාවට ඉමේජ් එකේ පැහැදිලිව පිළිවෙලට තියෙනවා. හරි ඉමේජ් එක අප්ලෝඩ් කරලා තියෙන. නමුත් ඔයාගේ ප්‍රොෆයිල් ඩීටේල්ස් වල ඔයා අයිඩෙන්ටිෆිකේෂන් නම්බර් එක වැරදියට ඇතුළත් කරලා තියෙනවා. එහෙම වුණොත් එහෙම ඔයාට ඇප් අප්‍රූවල් ලබා ගන්න වෙන්නේ නැහැ. ඒ නිසා අනිවාර්යෙන් චෙක් කරලා බලන්න ඔයාගේ ප්‍රොෆයිල් ඩීටේල්ස් සහ ඔයා ඇතුළත් කරන අයිඩෙන්ටිෆිකේෂන් ඩොකියුමන්ට්ස් වල තියෙන ඩීටේල් සමානයි නේද කියලා අතපසුවීමකින්වත් වැරදීමක් වෙලා නැද්ද කියන එක ඇප් එකක් සබ්මිට් කරන්න කලින් චෙක් කරලා බලන්න. ඒ තමයි දෙවෙනි ගයිඩ්ලයින් එක. තුන්වෙනි ගයිඩ්ලයින් එක වෙන්නේ ඇප් එක the app must have enough content. ඒ කියන්නේ ඔයාගේ ඇප් එකේ ඔයාට මේ ඇප් එක ඔයා බලාපොරොත්තු වෙන්නේ ඇප් එක හරහා මුදල් earn කරන්න. ඒ කියන්නේ ඔයා මේ හරහා කෙනෙක්ට සර්විස් එකක් ලබා දෙනවා. එතකොට ඇප් එකක් හදලා නිකම්ම අප්‍රූවල් එක අරගෙන තව කෙනෙක්ට ලබා දෙනවා වගේ නෙමෙයි. ඔයා මේ හරහා මුදල් උපයන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. ඉතින් අනිවාර්යෙන් ඒ නිසා ඊට සරිලන වටිනාකමක් තියෙන ඇප්ලිකේෂන් එකක් ඔයාගේ යූසර්ස් ලබා දිය යුතුයි. ඉතින් ඒ නිසා අනිවාර්යෙන් ඔයාගේ ඇප්ලිකේෂන් එකේ වටිනා කන්ටෙන්ට් ඇතුළත් විය යුතුයි. ඉතින් ඒ නිසා හිතන්න අපි උදාහරණයක් විදිහට ගත්තොත් එහෙම ඔයා රෙසිපි ඇප් එකක් හදන්න බලාපොරොත්තු වෙන කෙනෙක් නම් ඔයා රෙසිපි කියලා ඇප් එකක් හදලා ඔයා සබ්මිට් කරනවා. නමුත් ඒකේ කන්ටෙන්ට් මුකුත් නැහැ. තියෙන ටෙම්ප්ලේට් එකම ඔයා තමා අප්‍රූවල් වලට එවලා තියෙන්නේ. එහෙම වුණාම එතකොට ඒකේ කිසි වටිනාකමක් නැහැ. එහෙම වුණාම ඇප් අප්‍රූවල් ලබා ගැනීමේ හැකියාවක් නැහැ. ඒ වගේමයි chat template එකක් හෝ location based template එකක් නම් මේ කියන guideline එක වළංගු වෙන්නේ නැහැ. එතකොට ඔයාට ඒ template එකේ අනුව content එහෙම ඇතුළත් කිරීමේ අවශ්‍යතාවයක් නැති නිසා ඔයාට ඒ කරුණ app approval වලදී බලපාන්නේ නැහැ. නමුත් අනික templates ඔයා පාවිච්චි කරනවා නම් අනිවාර්යෙන් enough content ඇතුළත් කරන්න ඕනේ. ඉතින් minimum guideline එක විදිහට දීලා තියෙන්නේ අවම වශයෙන් කැටගරිස් පහක්වත් ඔයාගේ ඇප්ලිකේෂන් එකේ තියෙන්න ඕනේ. ඒ වගේම අවම වශයෙන් pages පහක්වත් ඒ කැටගරිස් ඇතුලේ ඇතුළත් වෙන්න ඕනේ. එතකොට කැටගරි එකක් ගත්තොත් එහෙම ඒ කැටගරි එක ඇතුලේ pages පහක්වත් තියෙන්න ඕනේ. එතකොට pages පහක් ඔයා සමහරට කැටගරිස් පහකුත් හදලා ඒ කැටගරිස් ඇතුලේ pages පහකුත් හදලා තියෙන්න පුළුවන්. නමුත් ඒ ඇතුලේ මුකුත් නැහැ. එක්ක පින්තූරයක් නිකන් දාලා තියෙනවා. එහෙම නැත්නම් නිකන් වචන කීපයක් දාලා තියෙනවා. එතකොට app approval වලදී බලද්දී මේකේ කිසිම වටිනාකමක් තියෙන content එකක් නෙමෙයි කියලා තේරුණොත් එහෙම Appmaker team එකට ඒත් approval ලැබෙන්නේ නැහැ. ඒ නිසා guideline එකේ තියෙනවා වගේම තමයි 5 categories සහ 5 pages add වෙන්න ඕනේ වගේම සහ ඒ ඇතුළත තියෙන්න ඕනේ වටිනා content එකක්. ඒ කියන්නේ මේ service එක හරහා මුදලක් ගෙවලා ලබා ගැනීමට සුදුසු වෙන විදිහේ content ඔයාගේ application එක තුළ තිබිය යුතුයි. ඒ වගේමයි මෙන්න මේ කියන මම කලින් මේ කියපු ක්‍රයිටීරියාස් ටික ඔයාගේ ඇප්ලිකේෂන් එකේ නැත්නම් ඒ කියන්නේ නිකන් වීඩියෝ එකක් විතරක් දාලා තියෙනවා එක්කෝ හරියට කැටගරිස් ප්‍රමාණයක් නැහැ pages නැහැ එක්කෝ කැටගරිස් pages ඔක්කොම හදලා තියෙනවා නමුත් නිවැරදිව content ඇතුළත් කරලා නැහැ එහෙමයි කියලා තේරුණොත් එහෙම ඔයාගේ ඇප් එකට approval ලැබෙන්නේ නැහැ ඊළඟට හතරවෙනි කාරණය තමයි only add YouTube videos that belong to you or have consent from the owner to use. ඉතින් ඔයා සමහරට ඔයාගේම YouTube channel එකක් තියෙන කෙනෙක් වෙන්න පුළුවන්. එහෙමත් නැත්නම් ඔයා වෙන කෙනෙක්ගේ YouTube videos පාවිච්චි කරනවා වෙන්න පුළුවන් ඒ කෙනාගේ අවසරය ඇතුව. ඉතින් එහෙම අවස්ථාවකදී ඔයා prove කරන්න ඕන මේ ඔයාගේ YouTube channel එකේ videos එහෙම නැත්නම් මේ කෙනාගෙන් අවසරය ඇතුව තමයි ඔයාගේ app එකේ මේ YouTube videos publish කරන්න කියන එක ඔයා දැනුවත් කරන්න ඕනේ Appmaker team එක. ඉතින් හොඳම දේ තමයි ඔයා app එකක් හදන්න බලාපොරොත්තු වෙනවා නම් YouTube videos ඇතුළත් කරලා එහෙම නැත්නම් දැන් ඔයා app එකක් හදන්න පටන් අරගෙන මේ process එක අතරමැද ඉන්න කෙනෙක් වෙන්න පුළුවන්. ඔයාට ඉතින් කරන්න පුළුවන් හොඳම දේ තමයි Appmaker team එක reach කරන්න. මේ support@appmaker.lk කියන ඊමේල් එක හරහා ඔයාට පුළුවන් Appmaker team එක reach කරන්න reach කරලා කියන්න පුළුවන් මෙන්න මෙහෙම ඔයා application එකක් හදනවා මෙන්න මේ YouTube videos පාවිච්චි කරනවා එතකොට ඒ videos මගේ YouTube videos එහෙම නැත්නම් මම මේ කෙනාගෙන් අවසර ඇතුව තමයි මම මේ YouTube videos පාවිච්චි කරන්න යන්නේ එතකොට මට පුළුවන් වේද මේ app එකට approval ගන්න කියන එක ගැන මුලින්ම ඔයා දැනගෙන හිටියොත් එහෙම ගොඩක් වැදගත් වෙයි මොකද
ඇප් එක හදලා ඊට පස්සේ Appmaker ටීම් එකට හැකියාවක් නැත්නම් ඔයාගේ ඇප් එකට අප්‍රූවල් දෙන්න. එතකොට එතෙන්දී ඔයාගේ කාලය අපරාධය, ඔයාගේ ශ්‍රමය මහන්සිය දේවල් අපරාධය. ඒ නිසා අනිවාර්යෙන් ඇප් එක හදන ගමන් හෝ හදන්න කලින් හෝ ඔයාට පුළුවන් Appmaker ටීම් එක රීච් කරලා ඔයාගේ මේ හදන ඇප් එක ගැන සහ ඔයා ඇතුළත් කරන YouTube වීඩියෝස් ගැන දැනුවත් කරලා ඒ සඳහා අවශ්‍ය තොරතුරු විමසීම් ලබා ගන්න. ඉතින් එතකොට ඔයා දැනටමත් එහෙම ඇප් එක හදපු කෙනෙක් නම් ඔයාට පුළුවන් ඔයාගේ තියෙන කියන්නේ ඔයාගේම YouTube channel එක ඔයාට පුළුවන් ඒ අදාළ details ඒ කියන්නේ ස්ක්‍රීන්ෂොට් එකක් එහෙම ඇතුළත් කරලා ඔයාගේ ප්‍රොෆයිල් details එක මේ YouTube channel එක මගේ කියන එක prove කරන්න. එහෙම නැත්නම් ඔයාට ඊමේල් එකක් හෝ වෙන කෙනෙක්ගෙන් ඔයා මේ විදිහට ඔයාගේ ඇප් එකේ ඒ කෙනාගේ YouTube videos publish කරන්න අවසරය ලබාගෙන තියෙනවා නම් ඒ අවශ්‍ය proof documents ඔයාට add කරන්න පුළුවන් නම් Appmaker team එකට එවන්න පුළුවන් නම් ඔයාට පුළුවන් info@ideamart.io එකට ඊමේල් එකක් දාන්න. ඔයාගේ app name එක mention කරලා මේ මගේ app name එක මම මේ විදිහට YouTube videos add කරලා තියෙනවා. ඒ සඳහා මට මේ විදිහට ඕනර්ෂිප් එක තියෙනවා මෙහෙම කරන්න. එතකොට මට මගේ ඇප් එකට ඇප් අප්‍රූවල් ලබා දෙන්න කියලා ඔයාට රික්වෙස්ට් කරන්න පුළුවන්. ඉතින් මේ සඳහා ඔයා ඊමේල් එක යොමු කරන්න ඕන. ඔයාට පුළුවන් info@ideamart.io එකට ඊමේල් එක යොමු කරන්න. එහෙම නැත්නම් Appmaker support@mobitel.lk කියන ඊමේල්ස් හරහා ඔයාට පුළුවන් ඔයාගේ මේ ඇප් එකට ඇප් අප්‍රූවල් ලබා ගන්න. නමුත් මතක තියාගන්න ඔයාට මේ YouTube වීඩියෝස් ඔයාගේ නෙමෙයි නම් එහෙම නැත්නම් ඔයාට මේ YouTube වීඩියෝස් පළ කිරීම සඳහා අවශ්‍ය අයිතිය නැත්නම් ඔයාට බෑ ඔයාගේ මේ ඇප්ලිකේෂන් එකට ඇප් අප්‍රූවල් එක ගන්න. ඉතින් එහෙම අවස්ථාවක් වුණොත් එහෙම ඔයාගේ උත්සාහය අපරාධ වෙනවා. ඉතින් ඒ නිසා අනිවාර්යෙන් ඇප් එක හදන්න කලින් Appmaker ටීම් එකෙන් ඔයාට අවශ්‍ය උපදෙස් ලබා ගන්න මතක තියාගන්න. ඉතින් සමහරක් විදිහට ගත්තත් අපි මුලින්ම කතා කළේ valid identity document details ඔයා ඇතුළත් කරන්න ඕනේ. එතකොට images ඇතුළත් කරද්දී පැහැදිලි සහ valid වෙන document වල images තමයි ඇතුළත් කරන්න ඕනේ. ඒ කියන්නේ NIC, driving license එහෙම නැත්නම් passport images තමා valid විදිහට Appmaker team එකෙන් සලකන්නේ. ඒ වගේමයි දෙවෙනි පොයින්ට් එක විදිහට අපි කතා කළේ identity document details උයි යාගේ ප්‍රොෆයිල් එකේ තියෙන details උයි match වෙන්න ඕනේ කියලා. නැත්නම් කොච්චර පැහැදිලි images වලින් ඔය identity document details අතුලත් කරලා තිබ්බත් ප්‍රොෆයිල් එකේ details එක match නොවුනොත් එහෙම app approval ලබා ගන්න වෙන්නේ නැහැ. ඒ වගේමයි තුන්වෙනි කරුණ වෙන්නේ app එකේ enough content තියෙන්න ඕනේ. ප්‍රමාණවත් content නැත්නම් app එකට approval ලබා ගන්න වෙන්නේ නැහැ. මොකද ඔයා මේ සර්විස් එකට මුදල් උපයන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඒ සඳහා සුදුසු සරිලන කන්ටෙන්ට් ප්‍රමාණයක් ඔයා ලබා දිය යුතුයි ඇප් අප්‍රූවල් ලබා ගැනීමට. හතරවෙනි කාරණේ විදිහට අපි කතා කළේ YouTube videos ඔයා ඇතුළත් කරන්න බලාපොරොත්තු වෙනවා නම් ඔයාට ඒ සඳහා ඕනර්ෂිප් එක තිබිය යුතුයි. එක්කෝ ඔයාගේ YouTube videos වෙන්න ඕනේ. එහෙම නැත්නම් ඔයා ඒ අදාළ කෙනාගේ ඒ YouTube videos වල අයිතිකරුගෙන් ඔයා permission ලබාගෙන තිබිය යුතුයි. ඒ වගේමයි ඒ බව ඔයා Appmaker team එකට prove කරන්න ඕනේ. ඔයා තහවුරු කරන්න ඕනේ මට මේ සඳහා අවශ්‍ය අවසරය ලැබිලා තියෙනවා කියන වග ඔයා තහවුරු කිරීමෙන් පස්සේ ඔයාට පුළුවන් ඔයාගේ app එකට app approval ලබා ගන්න. ඉතින් මේ කරුණු ගැන තමයි අපි අද කතා කළේ. ඉතින් මේ වගේ තවත් Appmaker related video එකකින් ඉදිරියේදී හමු වෙමු. Thank you.